හෙලෝ ඉතින් ගයිස් ඔන්න ඉතින් අදත් අලුත් මලුත් වීඩියෝ එකක් අරන් තමයි ආවේ. ඔන්න ඉතින් ඔයාලා ඔක්කොම පුංචි මහත්තයා YouTube channel එකට ආදරෙන් සාදරයෙන් පිළිගන්නවා. ඉතින් ඇත්තටම කියනවා නම් අද ගෙනල්ලා තියෙන්නේ ගොඩක් කට්ටිය දන්නේ නැතුවත් ඇති, ගොඩක් කට්ටිය දන්නවත් ඇති. මේ BNL කියන නම ඇහුවම ගොඩක් කට්ටිය දන්නවා. හැබැයි පොඩි පොඩි ස්ට්‍රීමර්ස්ලා නම් දන්නේ නෑ. වුණාට මාත් මේ ගැන දැනගත්තේ සුද්ද අයියාගේ වීඩියෝ එකකින්. ඔන්න ඉතින් අපි සුද්ද එයාගේ ID එක ගහලා බලමු. ඇත්තටම මේ සුපිරිම සුපිරි ප්ලේයර් කෙනෙක් තමයි. BNL කියන්නේ සුපිරි ඇත්තටම V batch player කෙනෙක්. ලෙවල් 86 හැක් එකක්. රික් එකකුත් දැම්ම ගන්න නැති වෙයි හැබැයි. අවුරුදු 7ක් පරණ ක්‍රීඩකයෙක්. ඇත්තටම B2K එකත් එක්ක එහෙම මේ ටූර්නමන්ට් ගහන සුපිරිම චරිතයක් තමයි ඉතින්. හෙරොයික් ඇත්තටම බැටල් රොයල් වල 29යි, CS වල එකපාරක් මං එකපාරයි හෙරොයික් ගහලා තියෙන්නේ. ප්‍රයිම් 5 ඇත්තටම ප්‍රයිම් ලෙවල් එක ඇත්තටම මේ වගේ ලොකු ලොකු ප්ලේයර්ස් ලගේ ප්‍රයිම් ලෙවල් අඩුයි. ඒක ඇත්තටම මං වීඩියෝ දෙක තුනක්ම කරා එන්නේ වීඩියෝස් වල, ඒ කියන්නේ ඒ කට්ටියගේ ප්‍රයිම් ලෙවල් එක අඩුයි. ඇත්තටම ඒක පුදුමයි. CS වල මං එකයි ගහලා දෙන්න V batch player කෙනෙක්. ලයික් එකක් දැම්මා. ලයික් 296,000කට වැඩියෙන් තියෙන සුපිරිම සුපිරි ඇකවුන්ට් එකක්. ඒ අටක් මැක්ස් ලෙවල් 7 ස්කා AK හයසොටි ඔක්කොම මැක්ස් XM8 එකක් තියෙනවා. XM8 එක ලෙවල් 23 යන්න බූයා පාස් නම් ගොඩක් ඔක්කොම වගේ දාලා තියෙනවා. ඔන්න ෆයර් ෆාස්ට් එකත් වෙන පරණම ඇකවුන්ට් එකක් ගයිස්. ඉතින් මේ වගේ සුපිරි ඇකවුන්ට් ඉතින් ඇත්තටම මෙයා 2018 මුල වගේ තමයි මේ YT කරන්න පටන් අරගෙන තියෙන්නේ. දැනට YouTube එකේ ලෝකයක් හොල්ලන සුපිරිම සුපිරි කන්ටෙන්ට් ක්‍රියේටර් වැඩ්ඩෙක් තමයි මේ. ඇත්තටම බිලියන මේ මිලියන 8ක ප්‍රේක්ෂක ආදරයක් මෙයාට තියෙනවා. ඇත්තටම සබ්ස්ක්‍රයිබර්ස් මිලියන 8 පන්නලා තියෙන්නේ. ඒ වගේ සුපිරි චරිතය ඉතින් මරු තමයි ඉතින්. පේනවනේ ඉතින් ඉවෝ ඔක්කොම වගේ තියෙනවා. නෑ ඔක්කොම වගේ නෑ. P90 නම් දැක්කේ නෑ. වුණාට මේ යාළුවා හෙඩ්ෂොට් රේට් එහෙම මං හිතන්නේ මේ සෙල්ලම් කරලා නැති කියලා. මොකද දන්නේ හෙඩ්ෂොට් රේට් බහලා තිබ්බේ BR වල. කොහොමද දන්නේ නෑ ඉතින් ගයිස්. සුපිරිම ඇකවුන්ට් එකක් ඉතින්. ඒකේ එක තියෙනවා. ඔව් පැන්තර් ස්ටිකර්ස් කියන ඇනිමේෂන් එක තමයි තියෙන්නේ. ආ ඉතින් ඔන්න ඉතින් ඒෝ ටික UMP Max ග්‍රෝසර් එකක් Max. ආ ඉතින් සුපිරිම චරිතයක්. මරු ඉතින්. ඔන්න ඉතින් ගොඩක් සබ්ස්ක්‍රයිබ් කරලා මාත් එක්ක සෙට් වෙන්න කියලා හැමෝගෙන්ම ආදරෙන් සාදරෙන් ඉල්ලනවා..